කඩ කැස්ස ක්ෂය රෝගය වෙන්න පුළුවන් කියලා අද ඉස්කෝලේදී අපිට කියලා දුන්නා. ඒ නිසා කැස්ස සති 2කට වඩා තියෙනවා නම් අනිවාර්යෙන් පපුවේ එක්ස්රේ පරීක්ෂණයක් ඒ වගේම සම පරීක්ෂණයක් කරලා සැකහැර දැනගන්න ඕන. කැස්ස සමග වෙන රෝග ලක්ෂණත් මතුවෙන්න පුළුවන්. හවසට මද උණ ගතිය, රාත්‍රියට අධික ලෙස දහදිය දැමීම, කෑම රුචිය, ඇඟ කෙට්වීම, අධික තෙහෙට්ටුව, හුස්ම ගැනීමට අපහසු වීම මේන් සමහර රෝග ලක්ෂණ වෙනවා. නමුත් මේ රෝග ලක්ෂණ සියල්ලම පහළ වෙනකන් ඉඳලා ප්‍රතිකාර සඳහා යන එක හොඳ දෙයක් නෙමෙයි. එතකොට සමහර වෙලාවට පෙනහළු ගොඩක් තුවාල වෙලා බෙහෙත් දීලා ගොඩ යන්න බැරි වෙන්න පුළුවන්. ක්ෂය රෝගයේ මුල්ම රෝග ලක්ෂණේ සුළු කැස්සක් නිසා තනින් තන ගිහින් බෙහෙත් අරගෙන ලෙඩේ උත්සන්න කරගන්න එපා. රෝග ලක්ෂණ පහළ වුණු ගමන්ම පරීක්ෂණ කරගන්න. කෙලින්ම ප්‍රතිකාරගෙන රෝගේ නිට්ටාවටම සුව කරගන්න. සෞඛ්‍ය අමාත්‍යාංශය සමගින් ක්ෂය රෝග මර්ධන හා ලය රෝග පිළිබඳ ජාතික වැඩසටහනේ පණිවිඩයක්.